गुड मॉर्निंग दर्वणे दुलभदल अंगोटम शुभ उदासन अदरदास विषय के दुलशनि मासे पालशनिद अरे उदय वेला हतर दहाये अरे तोट तिस्सके देखाभ्यास होंमवर्क टिक तमाई अपि हदमु किला मे कथा करन्न तिस्सके देखाभ्यास अभ्यास मालाव राइट मात एक ओगोल्लो हदन्न ओन එකකට වෙලාව දුන්න හදන්න ඕගොල්ලෝ හදනවට අමතරව මාත් හදාගෙන යනවා තනෙන් කරන්නවා එක්සලගේ හොයන්න ඕන වෘත්ත චාපයකින් කේන්ද්‍රය ආපාතනය කරන කෝණය එම චාපයෙන්ම ඉතිරි චාපය මත ආපාතනය කරන කෝණය වගේ දෙගුණය කියන්නේ 2x සමාන 100යි වෘත්ත චාපයකින් කේන්ද්‍රයේ ආපාතන කෝණය इतिरी चापे मत आपातने करन कोणय में दिगुणय इतिरि चापय मत आपातनय करन कोणय में दिगुणयकि मूर्त चापयकिन केंद्रय आपातनय करन कोणय एम चापयम इतिरि चापय मत आपातनय करन कोणय में दिगुणय सा देखाय x समान c x यन्न c वेदनो देखे एक समान अंश का पाना है हरिया तो सलम रटी लगान रमिला कन देख तना एक्स में कौन ती है इसके अने केंद्र मत आपातने करना कौन है इतरी चापे मत आपातने करना कौन है तिहाय नंग एक समान है तिहे व देखा हेतु हम यह अवस्था मत हमाई मूर्त चापे किन केंद्र आपातने करना कौन है इमा मूर्त चापे में इतरी चापे मत आपातने करना कौन है में देखो नहीं है ना एक समान है अंश का हेट है अंशक पाना है केंद्र आपातने करना कौन है एक्स मैं अंशक पाना की है ना कौन है अट है रेखा देखा तीन तीन रेखा देख वो यार रेखा देख क्या विलती है ना मैंने मैं चापे देखे लवरी वो यार चापे देखे लवरी में इतनी चापे मत लक्ष्य कटक कौन है अकेला ना एक्स की है ना कौन है නැන් x වල ගිය 50න් භාගිය x වගේ දෙගුණයක් 50ට සමානයි 2x 50යි x කෝණේ වගේ දෙගුණයක් අංශක 50කට සමානයි එහෙනම් x හොයන්න 50 බෙදනො 2ට x 25යි x වල ගිය අංශක 25යි රම ඉලක්කම් 7
का 50 यहाँ एक्स, और तो चापे किन मैं इतनी चापे मत आपात ने करना कौन है तमा अभी दाने इस किया ला तो मैं यहाँ टा गला पे ना केंद्र एक कौन है मुकद्दर तो मैं यहाँ टा गला पे ना केंद्र कौन है महाचापे इन केंद्र या आपात ने करना कौन है मैंने मैं यहाँ तमाई देखा एक्स है ने मैंने मैं कौन है देखा एक्स है तो मैं कौन एक्स ना मैंने मैं यहाँ देखा एक्स देखा एक्स भी पनाह एक तो कर हवांश एक सी है असुवा है देखा एक्स दाना पनाह एक तो आश एक सी असुवा है देखा एक्स एक तो क्रीमा पनाह आश एक सी असुवा है पनाह का नो आनी पैतर देखा एक्स समान है एक सी असुवा डो क्रीमा पनाह है देखा ये एक समान है एक सियती है सर तुंसी हट आई मेरा दिमाग मावर तुंसी हट आई ने देंगा रे बुते लक्ष्य कोटा कौन है कतुगा ने लक्ष्य कोटा कौन है कतुगा तुंसी हटे गाड़ करनो पनाहक तुंसी हटे न पनाहक गाड़ कर हम तुलसी है दहा है देंगर दरो ने तुलसी नंग एक्स आगन तुलसी है दहा या वेदनो देखट एक समान आई अंश का एकसी है हट पाए एक्स लागे अंश एकसी है हट पाए රොවිලක් කම්පා තනේම හදන්න Solo tu non sei da fare dei cambi di un'anima che si è appena sparata. Arriviamo a sfare. E così è, fanno sfare. Chi è denato tre anni, vera durata. E così è, fanno sfare. Ho una volo lì, lì, ne volo lì. Così è fanno sfare. एक्स लगे हुए पुया तो सर पूरा मिला कांग पाहा मैं तमाई पारदीय मत चापे मत आपात ने करना कौन है मैं कौन रेखा देखा तीर में एका मैं आमित थे मैं रेखा देखा है ने मैंने मैं केलवर इन सहा ने मैं केलवर है फिर मैंने मैं महाचापेन इतनी चापे मत आपात ने करना कौन एक्स ना मैं महाचापेन केंद्रे आपात ने करना कौन मैं यहाँ देखा ही एक्स वो लखनऊ कर करना मैं कौन है देखा ही एक्स
महाचापेन केंद्रे आपातने करने कौन देखा है एक्स अंश का सुवर रेखा देखा तीनों में मिकाई में मिकाई अंश का सुवर रेखा देखा तीनों अंश का सुवर में रेखा देखा है नहीं मैंने में माम पेन ने को लक्ष्य देखे तो मैंने में सुलुचा पेन इतनी चापे मत आपातने करने कौन है असु है मैंने में सुलुचा पेन केंद्र आपातने करने कौन है असु वाके देखो नहीं है असु वाके देखो नहीं अपना मैं एक सी हट है ये पिंतूरे लिया कर एक सी हट है लक्ष्य कोटा को होने का तो तुमसे हट है मैं समीकरण एक ले लेक सोया करना දිගට හදාගෙන යන්න ගණන් ටික දිගට හදාගෙන යන්න තනියම දැන් පාඩම කරලා දවස් ගණනාවක් වෙන ඔකලා තාම පෙළ පොතේ ගණන් හදලා නැහැ දෙවටි උට් එක හදලා ඉවරයි අතුස්සන්න වෘත්ත කෝණ මේක සාකච්ඡා කරන ඊළඟ දවසට ඒකටත් වෙනවා වෘත්ත කෝණ ටියුට් එක සාකච්ඡා කරනවා එකලාසරට යන්න කලින් මේ වැඩ ඉවර කරලා තමයි එකලාසරට යන්නේ ऑफ कर हैंगिंग ने तो ऐड करा नॉन लमाई देखा ही एक्स एक तो किरी में कसी है हैट अंश का तो उसी हैट है लक्ष्य कटा को होने का तो अंश का तो उसी हैट है ලක්ෂයක් වටා කෝණ එකතුව අංශක 360 හේතු නෙළුවර කමන්නේ එහෙනම් 2x හොයන්න 360 න් 160ක් අඩු කරනවා 2x සමානයි 200යි x හොයන්න 200 දෙකට බෙදනවා x සමානයි 100යි නේ මට වැරදුනොත් කියන්න x සමානයි 100යි එක්ස් තියෙන්නේ සමානව ලකුණු කරන මේ පාද දෙක සමානයි. තමන්ට පුළුවන් ඒවා කරන්න මේ කාණ 40 ඉවරයි අතොස්ස. මම තව වෙලා දෙන්නම් කරන්න. සමාන පාද ලකුණු කරන අරයන් සමානයිනේ. මේ කේන්ද්‍රය නිසා අරයන් සමානයි. एक कोट से पास से निगान वेनस दे हाँ मैं छोटा बालन नाम मट पटा वाट से पैदा न देगा हाय वे निगान वेनस न दे बुते अरे मट पटा वाट से पैदा न बुते गान මංගාවත්තව ගණන් පොත තියුණ බලමු. තීද කියලා දැන් මේ වෙලා මෙතන නැහැ. සර් දැන්ම සර්. මාරේ උඹ බලන්න පුතේ. එතන අන්තර ටික කරන් යන් අපි.
අසූව නෙවෙයි තියෙන්නේ. මේ ගාන අසූව නෙවෙයිද? ඔව් මෙතන එක්ස් නේද? ඔව් මොනසක් නැහැ. රූපය ද විදිය වෙනස් ඇති. මෙතන 80 මෙතන x හරිනේ. කේන්ද්‍රය ඕක කියලා තියෙනවද නැද්ද? වෙනසක් නැහැ නේ. වෙනසක් නැහැ. මේ ගාන හදලා ඉවරයි ඊළඟ ගානට යන්න. පාද දෙක සමානයි. අර යන්නේ. නම් මේවට සම්මුඛ කෝණ දෙක සමානයි. මෙයා x නම් මෙයාත් x වෙනවා. හරි. වෘත්ත චාපයකින් කේන්ද්‍රය ආපාතනය කරන කෝණය 70යි. එම චාපයෙන්ම රේඛා යනවා ඉතිරි චාපයට. මෙතින් දෙකක් ගියහම හදුවහම එන මේ කෝණේ මෙයාගෙන් භාගයක් වෙනවා. මෙයා 70 නම් මේ කෝණේ කියන භාගය 35යි. නම් මෙයා 35යි. x සමාන අංශක 35යි. x වලගේ අංශක 35යි. ප්‍රශ්න අංක 2. දෙවන ගාන රම් ඉලක්කම් 1. යනේ වයි හොයන්න ඕන. මේ ගාන හදපුවා ඊළඟ ගානට. මේ වච්ච පොත තියෙන බලාගෙන හදාගෙන යනවා. පහත දැක්වෙන එක් එක් වෘත්තය කේන්ද්‍රය ඕමගින් දැක්වේ. දී ඇති දත්තානුව හේතු දක්වමින් වයිවලගේ සොයන්න. හේතු දක්වමින් ඕන වයිවලගේ හොයන්න. කලින් වගේ නෙමෙයි පියවර ලියන්න ඕන. වයිකෝණය 100න් භාගයක් කරනවා. මෙයා 50යි. එකට හේතුව වෘත්ත චාපයකින් කේන්ද්‍රය ආපාතනය කරන කෝණය. වෘත්ත චාපයකින් කේන්ද්‍රයේ තිත්තුණ දෙමන හරි ආපාතනය කරන කෝණය එම චාපයෙන් ඉතිරි චාපය මත ආපාතනය කරන කෝණය මෙන් දෙගුණය. වෘත්ත චාපයකින් කේන්ද්‍රය ආපාතනය කරන කෝණය එම චාපයෙන් ඉතිරි චාපය මත ආපාතනය කරන කෝණය මෙන් දෙගුණය. කේන්ද්‍රයේ ආපාතනය කරන කෝණය වෘත්තයේ ඉතිරි චාපය මත ආපාතනය කරන කෝණය මෙන් දෙගුණයකි. රයිට්. එහෙමනම් y සමානයි 2y සමානයි 100. y හොයන්න 100 බෙදනෝ 2. y සමානයි 50යි. y වලගේ අංශක 50යි. y වලගේ අංශක 50යි. ඔයගොල්ලන්ට මම දුන්නේ papers දීලා තියෙන්නේ third term paper තමයි දීලා තියෙන්නේ මෙතේ. හරිද? දැන් time table එක විභාග time table එක හම්බුනේ අතොස්ස. විභාග time table එක අංගවල WhatsApp. ඔව් හම්බුනේ අතොස්ස. විභාග ටයිම් ටේබල් එක හම්බෙච්ච ළමයි ටික දෙනෙක් ඉන්නවා.
ඔගොල්ලන්ට එක වට්සප් එකක් දාන්නම්කෝ. හරි. වර්සැප් කරගල ගරුපල්ට දැක බලුවන් පෙනයගලට විභාගයක් තියක ජනවාරි පටන්ගන්න විභාග ජනවාරි හතරන ආගමෙන්ත පටන්ගන ගනිතය තියෙන්නේ ජනවාරි 10. Right. ජනවාරි 10 තමයි ගණිතය තියෙන්නේ. නිසා එදා ඒ භාගෙට එනෝ දෙවැනි වාරය දක්වා පාඩම් ටික. කියන්නේ පාඩම් වෙනෝ විභාගෙට සූත්‍ර දක්වා. හරි. සූත්‍ර දක්වා විෂය කාරණා එනෝ ඒ විභාගෙට. මේ පාඩම නම් එන්නේ නැහැ. दिवनी वाले बलाते वैटर कर तब रिविशन पेपर देखा दाड़ दिवनी वारे दाल पेपर देखिए मन दी थर्ड टर्म पेपर तम उन्े दिवनी वार पेपर देख दाड़ना वाट्सअप बागे सा करती वैडती है मना कर හරි විභාග ලකුණු ගන්නත් එපේ. ඒක ලකුණු 12 ගණන් 10 ගණන් ඒවි ප්‍රතිශත වලින් ගණන් කියලා ලකුණු 10යි. සමීකරණ සරල සමීකරණ සමගාමී සමීකරණ වර්ගයේ සමීකරණ ලකුණු 10ක් ගණන්ක් වෙනවා. සමාන්තරාශ්‍රය ලකුණු 10ක් ගණන්ක් වෙනවා. කුලක වලින් ලකුණු 10ක් ගණන්ක් වෙනවා. ලග්ගණක ලකුණු 10ක් ගණන්ක් වෙනවා. වර්ගඵලය පරිමාවෙන් පරිමාව නැහැ වර්ගඵලය කොටසෙන් ලකුණු 10ක් ගන්නක් වෙනවා. ඊට පස්සේ පාට් එකට එන්නේ ඊගාවට ඒකේ ලකුණු ප්‍රශ්න හම්බෙන්නේ 10යි 12ක් නැහැ. හොඳේ හොඳට මතක තියාගන්න ප්‍රශ්න හම්බෙන්නේ 10යි 10න් 10ම ලියන්න ඕන. ඔයාලා හොඳට බලන්න ප්‍රශ්න 10යි දෙන්නේ 10ම ලියන්න ඕන. එයාට අතාරින්න බෑ. හරි. එසපි ලකුණු 100ම ගන්න කොහොමරි ප්‍රැක්ටිස් කරන්න ඕන. ප්‍රශ්න 10ක් දීලා 10ට උත්තර ලියන්න ඕන. ප්‍රස්තාර ගණක් එනවා. ශීඝ්‍රතාවයෙන් ගණක් එනවා. ලකුණු 10ක් එනවා ශීඝ්‍රතාවයෙන්. හරි. ඊගාවට ත්‍රිකෝණ අංග සාමයෙන් ලකුණු 10ක් ගණක් එනවා. ජ්‍යාමිතිය ගණන් දෙකක් තියෙයි කියලා තමයි කිව්වේ. ජ්‍යාමිතිය ගණන් දෙකක් තියෙන ත්‍රිකෝණාංග සාමයෙන් ගණක් වෙනවා. දත්ත නිරූපණයෙන් ගණක් වෙනවා. ඒක ෆස්ට් පාර්ට් එකට එන්නේ. ප්‍රතිලෝම සමානුපාත ගණක් වෙනවා. විජ්‍ය ප්‍රකාශන කුඩා පොදු ගුණාකාරයෙන් ගණක් වේ. විජ්‍ය භාගත් එක්ක. එතකොට ගණන් 10 හරි. හරි. ප්‍රශ්න තියෙනවා.
ඒ කොටස ප්‍රශ්න 25යි 25ම ලියන්න ඕන B කොටස ප්‍රශ්න 5යි 5ම ලියන්න ඕන අපි යගේ පේපර්ස් ලියලා දින්නේ ඔයගොල්ලෝ හරිද රයිට් බලන්නකෝ y වලගේ හොයන්න ඕන එන මේ පාද වෙන මේ පාදට සමානයි මේ අංශක 90යි ओ मैं पाद देख समान है एक अन्य समान पाद और इस तरह तीनों कौन विशालत्व एक समान है मैं पाद इस तरह तीन एक कौन है मैं पाद इस तरह तीन सी कौन समान है सी ने मैं वाई निशा मैं अथवा मैं त्रिकोण है कौन तो नेग तो आशिक से आसु हुए यानी वाई होया ना पुलवा इसलिए मैं तेरे वाई यहाँ पर लिए मु ओ सी समान है ये हो OC සමානයි AO අරය එහෙනම් OC ට ඉස්සරහා තියෙන A කෝණය OA C කෝණය AO ට ඉස්සරහා තියෙන C කෝණය AC O කෝණට සමානයි ත්‍රිකෝණයක පාද දෙකක් සමාන නම් පාද දෙකක් පිප්පල දැමම හරිය ඔක්කොම ලියන්න ඕනේ නැහැ පාද දෙකක් සමාන නම් ඒවට සම්මුඛ කෝණ දෙක සමානයි. නම් මෙයත් y වෙනවා. එනිසා අපට සමීකරණයක් ලියන්න පුළුවන් y ධන 90 අංශ 180යි. y ධන 90 180යි. ත්‍රිකෝණයක අභ්‍යන්තර කෝණ. ත්‍රිකෝණයක අභ්‍යන්තර කෝණ එකතු අංශ 180යි. ත්‍රිකෝණයක අභ්‍යන්තර කෝණ දෙකයි y සමානයි 180 අඩු කිරීම 90 දෙකයි y හොයන්නේ 180 න් 90ක් අඩු කරනවා දෙකයි y සමානයි 90යි y හොයන්න 90 බෙදනෝ දෙකට y වලගේ 45යි y සමාන අංශක 45යි टागट तो महसी दाँ पेपर्स देखा पेपर्स देख बाल टागट तो महसी कोम दीन प्रश्न रेडी देखा लखनऊ गण गणंगाने का लखनऊ गण देखा लखनऊ गणना विभाग प्रश्न हाथ गण विभाग प्रश्न हाथ ये वगे प्रश्न वाले प्राक्टिस ये विधि प्रश्न वाले सर अब मैं पेपर्स दारण अद दारण पेपर्स देखा दम्मा वेवेदना प्रश्न हाथ अरे हाथ ये विधि प्रश्न वाले डीएनए हटी बला मैं दकन बला विन बला पेपर की दारण बलागण फौगर देवनी मार दे विभाग प्रश्नांक देखे रमिल थोन प्रश्नांक देखे रमिल थोन ये पेपर दुना आलू अंटे इतना पिनाक बोलवा नडू वैसे गुडा पिंक हिता नडू वैसे गुडा पिंक तमं जीवत्न काले पिना को तमंट लवस्था पेपर या आलू तीन बग्गा बोट उपयोगी खदा गाँव दिना తినద్దామ కరగన అమ్మ తిస్సేమ ఇతర గాన్న ఏమ ఉదవ కరామ ఒగొల్ల తవ హొందట ఇగన గాన్న పొల్వం లస్సన వేన ఒగొల్ల పహపత్ వేన లస్సన గనే పహపత్ వేన ఒగొల్లంగే హిత దివును వేన అరే హొంద సితివిలి పహల వేన తిరిషియావ ఏ వైయిన్ వేన తోట లెడ దుక్ అడు వేన తరగే నతి వేన ఓనరడా వెడి తరగే ఉన్నే తరగేయక్ తీర్నోన ఓనరా వెడి తరగే ఉన్నే मैं वायु लगे होना गाने ए बी सी कौन है
ABC කෝණේ මෙන්න මෙයා 70යි. ACB කෝණේ 60යි. මෙන්න මේ කෝණේ 60යි. Right? එතකොට මෙන්න මේ කෝණේ හොයන්න පුළුවන්. මෙයා වයි නම් මෙයා 2යි වයි. හැබැයි මේ කෝණ තුන එකතු 180 නිසා මේ 2යි වයි කියන්නේ කියදලා කීයද කියලා හොයාගන්න පුළුවන්. ත්‍රිකෝණයක කෝණ එකතුව ත්‍රිකෝණයක කෝණ එකතුව අංශ 180යි. එහෙනම් BAC කෝණය එකතු කිරීම 70 එකතු කිරීම 60 180යි. එහෙනම් BAC කෝණය හොයන්න 180න් මේ දෙක එකතු 130ක් අඩු කරනවා. BAC කෝණය අංශක 50යි. එහෙනම් මෙයා අංශක 50යි ලියා ගන්නවා. එතකොට BAC කෝණය 2යි වයිට සමානයි. BAC කෝණය සමානයි 2යි BAC කෝණය. BAC කෝණය වගේ දෙගුණයක් සමානයි BOC කෝණය. වෘත්ත චාපයකින් කේන්ද්‍රය ආපාතනය කරන කෝණය. වෘත්ත චාපයකින් කේන්ද්‍රය ආපාතනය කරන කෝණය එම චාපයම ඉදිරි චාපය මත ආපාතනය කරන කෝණය වගේ දෙගුණයක්. මෙයා වගේ දෙගුණයක් මෙයාට සමානයි. ඉස්සර තමයි මෙතනට 2යි y කියලා එන්නේ. එහෙනම් අපිට ලියන්න පුළුවන් 2යි y සමානයි 50යි. එම නිසා 2යි y සමානයි 50යි. එහෙනම් y සමානයි අංශක 25යි. y වලගේ කීයද? y සමානයි අංශක 25යි. පොඩි පොඩි පෙළේ අඩු වෙන්න පුළුවන්. ඒව ගණන් ගන්න එපා. ඔයගොල්ලෝ අඩු පාඩුව ලියාගෙන වැඩේ කරන් යන්න. ඕනේ මෙතන ඉන්නේ y වලගෙන් භාගය පුතේ සමා වෙන්න. මෙතන ඉන්නේ y වලගෙන් භාගය. මෙයා y නේ. වෘත්ත චාපයෙන් කේන්ද්‍රය ආපාතනය කරන කෝණය y. ඉදිරි චාපයේ මත ආපාතනය කරන කෝණය y බෙදීම 2යි නේ. එතන 2යි BAC සමානයි BOC කෝණය. 2යි y නෙවෙයි 50. y බෙදීම 2 50. මේ කෝණේ y නේ. සා මෙයා y බෙදීම 2යි. දිගටම වැරදෙනවනේ. y බෙදීම 2 50. y බෙදීම 2 50යි. y සමානයි 50ව දෙකක්. ඔව් y සමානයි 100යි. ආයි මං කියලා දෙන්නම්. මේ අංශක 70යි. මේ කෝණේ අංශක 60යි. 70යි 60යි 130යි. සමේ ඒ කෝණේ හොයා ගන්න පුළුවන්. මේ කෝණ තුන එකතු 180යි. එහෙනම් BAC කෝණේ හොයන්න 180න් 130ක් අඩු කරනවා. BAC කෝණේ 50යි. මෙයාගේ වටිනකම 50යි. හැබැයි මෙයා ලියන්න පුළුවන් y වලින්. වෘත්ත චාපයකින් කේන්ද්‍රය මත ආපාතනය කරන කෝණේ y. ඉදිරි චාපය මත ආපාතනය කරන කෝණේ මෙයාගෙන් භාගයක්. y බෙදීම දෙක මාස 2යි y කියලා ගත්තා. ඒක තමයි කරමු වැරද්ද. එතන BAC කෝණේ 50යි. හැබැයි මෙන්න මෙයා y බෙදීම දෙකට සමානයි. එහෙනම් y බෙදීම දෙක 50යි. එහෙනම් y හොයන්න 50ව දෙකක් y සමාන 100යි. රාමි ලක්කන් 4. මෙතන y මේ ටික 30යි. කඩේ රක් ඇඳලා තියෙනවා. මේ පැත්ත 20යි.
ඕලා රූපය තියෙනවා මෙතන O මෙතන A B C right ඔගොල්ලෝ අහන්නේ වයිව ලගේ අහන්නේ කෝණ තියෙනවා 1යි 2යි 3ක් මෙතන තියෙනවා මෙතන ඊට පස්සේ තියෙනවා තවක් කෝණයක් නේ ඔගොල්ලෝ චතුරශ්‍රයක අභ්‍යන්තර කෝණ එකතු අංශක 360යි චතුරශ්‍රයක අභ්‍යන්තර කෝණ එකතු අංශක 360යි හන්දේ මෙයා වයි නම් මේ කෝණේ වයි බෙදීම 2යි මෙයා වයි බෙදීම 2යි වෘත්ත චාපයකින් කේන්ද්‍රය ආපාතනය කරන කෝණය එම චාපයම ඉතිරි චාපය මත ආපාතනය කරන කෝණය වගේ දෙගුණයක් මෙයා වයි නම් මෙයා වයි බෙදීම 2යි මේටික වයි නම් මේටිකට එන්නේ 360 ඍණ වයි මේටික 360 ඍණ වයි සම්පූර්ණ කෝණේ 360යි සම්පූර්ණ කෝණේ 360යි මේ ලක්ෂයක් වටා කෝණ එකතුව 360යි මේටික 360 ඍණ වයි කෝණ 1යි 2යි 3යි 4යි චතුරශ්‍රයක අභ්‍යන්තර කෝණ එකතුව 360යි ශ්‍රමයා වයි බෙදීම 2යි කියලා ලියාගමු AOC කෝණය සමානයි 2යි ABC වෘත්ත චාපයකින් කේන්ද්‍රය ආපාතනය කරන කෝණය වෘත්ත චාපයකින් කියලා තිත්තුනක් දැම්මා නැති වෘත්ත චාපයකින් කේන්ද්‍රය ආපාතනය කරන කෝණය ඉතිරි චාපය මත ආපාතනය කරන කෝණය වගේ දෙගුණයක් නෑ මෙයා වයි බෙදීම 2යි මෙයා වයි නම් මෙයා වයි බෙදීම 2යි චතුරශ්‍රයක අභ්‍යන්තර කෝණ එකතුව චතුරශ්‍රයක අභ්‍යන්තර කෝණ එකතුව අංශක 360යි දැන් සමීකරණයක් ලියන්න පුළුවන් මෙයා 360 ඍණ වයි මේ කෝණේ 30යි මේ පැත්ත 20යි මේක වයි බෙදීම 2 සමානයි 360යි මෙන්න මේ කෝණ 4 එකතු අංශක 360යි तुमसे हटाई थी है तुमसे हटाई थी है तुमसे आनु है तुमसे आनु है विस्ताई हार से दहाई है मैं कौन तूने एक तो हार से दहाई है रिनवाई दानवाई बेदी में देख रिनवाई दानवाई बेदी में देख तेरा मतलब एक आधा करता हम एक देखे पद गुनाकार है देख देखा टेके का एक बार देखा देखा දන දෙකට දෙකේ එකයි එක්වරක් වයි වයි දැන් දෙකයි වයි මෙතන එකයි වයි ඍණ දෙකයි වයි ධන වයි කියන්නේ ඍණ වයි ඍණ වයි බෙදීම දෙකයි ඍණ වයි බෙදීම දෙක 360යි 410 අනිත් පැත්තට ගන්නවා ඍණ වයි බෙදීම දෙක 360 අඩු කිරීම 410යි 308 න් 410 ක් අඩු කරා මාංශක 50යි. ඍණ y බෙදීම 2 සමානයි 410 වැඩි නිසා ඍණ 50යි එන්නේ. 410 වැඩි නිසා ඍණ 50යි. හරස් ගුණ කරාම ඍණ y බෙදීම 2 සමානයි ඍණ 50ව 2. ऋण वायुदीम देख सामान ऋण सी दिपैतम ऋण बेदु हम वायु सामान धन सी वायु अलगे धन सी गाना धन पूरा एक मैं वो कील दिना मैं वाय मैं कौन वाय मूर्त चापे केंद्र आपातने करण कौन वाय किया हिम चापे मित्र चापे मत आपातने करण कौन मैं या मैं आगे भाग गया y බෙදීම 2යි මේ තමයි ලියපු අවස්ථාව AOC සමාන 2 ABC ඒ නිසා තමයි මෙයා y බෙදීම 2ක් වෙන්නේ
මේ තියෙන චතුරාශ්‍රය. අවතල චතුරාශ්‍රය. චතුරාශ්‍රයක අභ්‍යන්තර කෝණ එකතු අංශක 360යි. චතුරාශ්‍රයක අභ්‍යන්තර කෝණ එකතු අංශක 360යි. මෙයා වයි නම් මේ අභ්‍යන්තර කෝණ හැන 360 න් වයි අඩු කරනවා. 360 ඍණ වයි. මෙයා 30යි මෙයා 20යි මෙයා වයි බෙදීම 2යි. 360 ඍණ වයි 30 20 වයි බෙදීම 2. 360යි 30යි 390යි. 390යි 20යි 410යි. ඍණ වයි ධන වයි බෙදීම 2. එතන ඍණ වයි වැඩිනේ. මේ වයි බෙදීම දෙකක් අඩු කරාම මේකෙන් වයි බෙදීම දෙකක් ඉතිරි ඍණ. සමානයි 360. හරස් ගුණ කරන්න කලින් 410 අනිත් පැත්තට ගන්නවා. ඍණ 410යි. එතකොට නෝ ඍණ වයි බෙදීම 2 සුළු කරාම ඍණ 50යි. දෙක අයින් කරන හරස් ගුණ කරනවා. ඍණ වයි සමානයි 100යි. වයි හොයන්න ඍණ අයින් කරනෝ වයි සමානයි ධන 100යි. ඔය එක ක්‍රමයක්. තව ක්‍රමයක් තියෙනවා. බලන්න. ඔහමනේ ගාන තියෙන්නේ ළමයි මේ පාද දෙක සමානයි right පාද දෙක සමානයි මෙයත් අරය සා මෙයා 30යි නම් මේ පැත්තත් 30යි මේ පැත්තේ සමදීපාද ත්‍රිකෝණයක් මේ කේන්ද්‍රයනේ මේ පැත්තට අරය ඒ දෙන්න සමානයි සමාන මේ කෝණේ 20 නම් මේ පැත්තත් 20යි මෙයා 30යි 20යි 50යි මෙයා 50යි නම් මේ පැත්ත 50 වගේ දෙගුණයක් 100යි 50 වගේ දෙගුණයක් 100යි එමා දන්න පුළුවන් හේතු සහිතව ලියන්නවා බලන්න එහෙම හදන හැටි මෙතන 30 ආපු වැඩි ලියන්න ඕන මේ පාද දෙක සමාන නිසානේ 30 එන්නේ AO සමානයි BO අරය එනං AO'ට ඉස්සරහ තියෙන B කෝණය මැදට B අකුර දානවා A B O කෝණය BO'ට ඉස්සරහ තියෙන A කෝණය මැදට A අකුර දානවා B A O කෝණට සමානයි ත්‍රිකෝණයක පාද දෙකක් සමාන නම් පිට වෙලක් දැම්ම මැති ත්‍රිකෝණයක පාද දෙකක් සමාන නම් ඒවාට සම්මුඛ කෝණ දෙක සමානයි එතන මේ අංශක 30ක් එන්නේ එහෙමයි. කවුද? ABO කෝණය. ABO කෝණය අංශක 30යි. දැන් මෙතන 20 ආපු වැඩේ ලියනවා. 20 තියෙන කෝණයට ඉස්සරහා තියෙන පාද තමයි අපි ලියන්නේ. මෙයා ගැන කියන්නම් ඉස්සරහා පාදෙන් පටන් ගන්න. CO සමානයි BO. CO සමානයි BO. අරය. එතකොට B කෝණය ගැන ලියන්න නම් ඉස්සරහා පාදෙන් පටන් ගන්න. එතකොට ගානට මැදට B දාන්න පුළුවන්. දැමම ගානට උත්තර එනවා. දැන් මේකේ මැදට B දානවා. CB O කෝණය සමානයි මේකේ මැදට C දානවා. BC O කෝණය ත්‍රිකෝණයක පාද දෙකක් සමාන නම් ඒවාට සම්මුඛ කෝණ දෙක සමානයි. පාද දෙකක් සමාන නම් ඒවාට සම්මුඛ කෝණ දෙක සමානයි. මේ අපි සමදීපාද ත්‍රිකෝණ ප්‍රමේය කරද්දී ඉගෙන ගත්තා. දැන් අපට ඕන මෙයා ගැන කියන්න නම් පටන් ගන්න ඊට ඉස්සරහා පාදේ. මෙයා ගැන කියන්න පටන් ගන්න ඊට ඉස්සරහා පාදේ. එතන AO තමයි අපි ලියන්නේ. AO ලියලා මැද්දට දාන ඊට අපේ ලියේ B මේ තින්නේ. අපට ඕන මෙන්න මේ කෝණ ගැන කියන්න නම් මේ B කෝණ ගැන කියන්නම් එයාට ඉස්සරහා තියෙන CY CO පාදේ. මේ CO ගැන තමයි ලියන්නේ. CO සමානයි BO. දැන් CO ගේ මැද්දට B දැම්මම CBO කියලා හැදෙනවා. right එහෙනම් CBO කෝණේ අංශක 20යි. CBO කෝණේ අංශක 20යි.
එතකොට වයි වල ගැන අහන්නේ ඒ බී සී කෝණය 2යි sorry AO C කෝණය AO C කෝණය 2යි ABC කෝණයට සමාන මෙයා වගේ දෙගුණයකට සමානයි වෘත්ත චාපයකින් කේන්ද්‍රය ආපාතනය කරන කෝණය එම චාපයේ මිත්‍රි චාපය මත ආපාතනය කරන කෝණය වගේ දෙගුණයක් එහෙනම් AO C කෝණය සමානයි 2 ගුණ කිරීම අංශක 50 AOC කෝණය සමාන අංශක 100 එහෙම හදන්න පුළුවන් AOC කෝණය අංශක 100 ඊට පස්සේ ප්‍රශ්න අංක 5 ප්‍රශ්න අංක 5 110යි y කෝණය අහන්නේ බලන්න මෙන්න මේ කෝණය හදන්නේ මහා චාපයෙන් මහා චාපයෙන් ඉතිරි චාපය මතට රේඛා ගිහිල්ලා මහා චාපයෙන් කේන්ද්‍රයේ රේඛා ගිහිල්ලා හදන්නේ මෙන්න මේ පරාවර්ත කෝණය මෙයා 110 නම් මෙන්න මේ කෝණය ඒ වගේ දෙගුණයක් 220යි 220යි මේ දෙක එකතු 180යි මෙයා 220 නම් මෙයා හොයාගන්න පුළුවන් 360 න් 220ක් අඩු කරලා එතන මෙයාගේ යගේ 140යි හරි ඔය හේතු ඇතුව ලියන්න ඕන සර් 220 අපිට ලියමු කොහමද P O R පරාවර්ත කෝණය P O R කෝණය පරාවර්ත සමානයි 2යි P Q R කෝණය 2යි P Q R කෝණය වෘත්ත චාපයකින් කේන්ද්‍රයේ ආපාතනය කරන කෝණය එම චාපයේ මිත්‍රි චාපයේ මත ආපාතනය කරන කෝණය වගේ දෙගුණය. එම නිසා POR කෝණය 110 ව 2 220යි. දැන් y හොයන්න ඕන. y එකතු කිරීම 220 අංශක 360යි. y එකතු කිරීම 220 අංශක 360යි. ඇයි? ලක්ෂයක් වටා කෝණ එකතුව ලක්ෂයක් වටා කෝණ එකතුව අංශක 360යි ලක්ෂයක් වටා කියලා 30ක් දැම්මම හරි ලක්ෂයක් වටා කෝණ එකතුව අංශක 360යි එහෙනම් y හොයන්න 360 න් 220ක් අඩු කරනවා y සමානයි අංශක 140යි y වලගේ අංශ 140යි රවි ලක්කන් 6 දැන් සම්භාවිතා ටියුට් එකයි පෙළ පොතේ සම්භාවිතා ගන්න හදන්න ඕන වැඩ කරන්න ඕනේ සමහර අයට කිව්වට කරන්නේ නැහැ ඔබ වැඩ කරොත් ඔබට ඒක හරියයි අඬ වෙන බෑ ඔයගොල්ලෝ මේ හරිය පේනවද ඔයගොල්ලෝ පේන අතුස්ස पात देखा समान है हरियाणा मैं मैंने मे को මේ පැත්තේ පාද දෙකක් සමානයි මේ අරයන්නේ
මෙයා වයිනා මෙන්න මේ කෝණයත් ඔයයි. එතන මෙන්න මෙයා 30 ධන වයි වගේ දෙගුණයක් වෙනවා. ඉතින් වයි හොයන්න පුළුවන්. මෙතන 30 ආපු හැටි ලියන්න මෙතන වයි ආපු හැටි ලියන්න ඕන. කොහොමද ලියන්නේ? 30 ආපු හැටි ලියමු. 30 ගැන කියන්නේ වෙන ඉස්සර ආපාදෙන් BO BO සමානයි AO. BO ට AO සමානයි අරය. BO ට ඉස්සරහා තියෙන ඒ කෝණේ මැදට A දානවා. BAO කෝණය මෙතන මැදට B දානවා. ABO කෝණය ත්‍රිකෝණයක පාද දෙකක් කියලා තිත් දානවා. ත්‍රිකෝණයක පාද දෙකක් සමාන නම් ඒ සමාන පාද දෙකට ඉස්සරහින් තියෙන කෝණ දෙක සමානයි. පාද දෙකක් සමාන නිසා ඒවට ඉස්සරහා තියෙන කෝණ දෙක සමානයි. එහෙනම් මේ කියන BAO කෝණය අංශක 30යි. දැන් මෙතන y ආපැටි ලියනවා. y තියෙන්නේ OC ට ඉස්සරහා. OC සමානයි OA. ඒ තරය. මෙතන මැදට A දානවා. OAC කෝණය මෙතන මැදට C දානවා. OC A ට සමානයි. ත්‍රිකෝණයක පාද දෙකක් සමාන නම් ඒ සමාන පාදවල ඉස්සරහා තියෙන කෝණ දෙක විශාලත්වයෙන් සමානයි. ත්‍රිකෝණයක පාද දෙකක් සමාන නම් ඒ සමාන පාදවල ඉස්සරහා තියෙන කෝණ දෙක විශාලත්වයෙන් සමානයි. එහෙනම් OAC කෝණය එය y ට සමානයි. මෙන්න මේ කෝණය y ට සමානයි. වෘත්ත චාපයකින් කේන්ද්‍රය ආපාතනය කරන කෝණය පරිධි ආපාතන කෝණය වගේ දෙගුණයක්. ඒ කියන්නේ BAC කෝණය වගේ දෙගුණයක් අංශක 110 ට සමානයි. දෙකයි BAC සමානයි BOC. වෘත්ත චාපයකින් කේන්ද්‍රය ආපාතනය කරන කෝණය එම චාපයේ මිත්‍රි චාපයේ මත ආපාතනය කරන කෝණය වගේ දෙගුණයක්. දැන් දෙකයි y ධන 30 සමාන 110යි. y ධන 30 වගේ දෙගුණයක් 110ට සමානයි. දෙකයින් කරන දෙකයි y ධන 30 දෙකෙන් බෙදනවා. 110ක් දෙකෙන් බෙදනවා. දෙකට දෙක කැපෙනවා. y ධන 30 සමානයි 55යි. y හොයා ගන්න 55න් 30ක් අඩු කරනවා. y සමානයි අංශක 15යි. 2 BAC එක සමානයි BOC කෝණය. මෙයා වගේ දෙගුණයක් මේ කෝණයට සමානයි. ආදේශ කරනවා 2 වරහන් y ධන 30 110යි. 2 වරහන් y ධන 30 දෙකෙන් බෙදනවා 110ක් දෙකෙන් බෙදනවා. y ධන 30 සමානයි 55යි. 25යි. y ධන 30 සමානයි 55යි. 55න් 30 ගියාම 25යි. y සමාන අංශක 25යි. y වලගේ අංශක 25යි. රොමි ලක්කන් 6යි. රොමි ලක්කන් 7 රයිට් බලන්න අහනේ y වලගේ හොයා ගන්න ඕන.
මේ පාද දෙක සමාන. මේ පාදේ සමාන. Right? BC ආකල නිර්මාණයක් කරගන්න. හරි? BC ආකල නිර්මාණයක් කරගත්තාම ඔබට පේනවා මෙන්න මේ පාද දෙක සමානයි. මේ අරය. මොන මෙන්න මෙයා සිම්පල් A නා, මෙයා සිම්පල් A වෙනවා. ඊට පස්සේ මේ ලොකු ත්‍රිකෝණය අරන් බලන්න. ලොකු ත්‍රිකෝණය පාද දෙකක් සමානයි. ලොකු ත්‍රිකෝණය පාද දෙකක් සමාන නිසා මෙන්න මේ පාදෙට ඉස්සරහා තියෙන C කෝණය මෙන්න මේ පාදෙට ඉස්සරහා තියෙන B කෝණයට සමානයි. මේ සම්පූර්ණ C කෝණය සම්පූර්ණ B කෝණයට සමානයි. B කෝණය කියන්නේ A ධන Y. එහෙනම් මෙතන C කෝණයටත් එන්න ඕන A ධන Y. දැනට A තියෙන අන්දා එහෙනම් මෙයා Y වෙනවා. තේරුණා දොස්ස? මොන බලන්න මෙන්න මේ සම්පූර්ණ කෝණය මේ සම්පූර්ණ කෝණයට සමානයි. මොකෝ පාද දෙකක් සමානයි කියලා ගානේ කියනවා. එහෙනම් මෙයාට ඉස්සරහා තියෙන C කෝණය මෙයාට ඉස්සරහා තියෙන B කෝණයට සමානයි. මේ පාදෙට ඉස්සරහා තියෙන B කෝණයට සමානයි. B කෝණය කියන්නේ A සහ Y. A ධන Y. C කෝණයටත් එන්න ඕන A ධන Y. C කෝණය දැනට A අකුර තියෙනවා. දැන් A ධන Y වෙන්න නම් ඊතුරු ටික Y වෙන්න ඕනි කියලා තමයි තේරණ හතොස්ස. ඒක නිසා මෙයා Y වෙන්න ඕන. මේ කෝණේ Y. හරිද? දැන් මෙයත් Y මෙයත් Y. ඔගොල්ලන් අහන්නේ Y වලගේ. හරිනේ? Y වලගේ කීයද කියලා අහන්නේ. දැන් අපිට පුළුවන් මෙන්න මේ ටික යා කරගන්න. යා කරාම මෙහා Y නම් මේ පැත්තත් Y වෙනවා. මේ පාද සමානයි. නිසා මේ කෝණේ Y නම් මේ කෝණෙත් Y වෙනවා. මේ පැත්තෙත් මෙයා Y නම් මෙයත් Y වෙනවා. මොකෝ මේ පාදයට මෙන්න මේ මැදින් තියෙන අරය සමානයි. දෙකම අරයන්නේ. මේ දිගට මේ දිග සමානයි. නම් මෙයා Y නම් මෙයත් Y වෙනවා. ඒ කියන්නේ මේ පැත්තත් Y මේ පැත්තත් Y කියන්නේ 70 සමසේ දෙකට බෙදෙනවා. 70 සමසේ දෙකට බෙදුවා හරිනම 35යි. Y වලගේ 35යි. හේතු ඇතුව ලියන්න ඕන. එතකොට AB සමානයි AC. B කෝණේ C කෝණේ සමාන කරගමු. B කෝණ සමාන කියනනම් AC ගැන තමයි කියන්නේ. B කෝණ ගැන කියනවා. AC සමානයි AB. D ඇත. එහෙනම් මේකේ මැදට B දානවා. ABC මේකේ මැදට C දානවා. ත්‍රිකෝණයක පාද දෙකක් සමාන නම් ඒවාට සම්මුඛ කෝණ දෙක සමානයි. සෙවෙන මේ දෙන්නා සමානයි. දැන් මෙයත් Y නම් මෙයත් Y කියා ගන්න ඕනනේ. BO සමානයි CO. අතන මෙයා ගැන කියන්න ඕන නිසා CO ගැන තමයි කියන්නේ. CO සමානයි BO. D ඇත. CO ට ඉස්සරහා තියෙන B කෝණය. CBO කෝණය. BO ට ඉස්සරහා තියෙන C කෝණය. BCO කෝණය. ත්‍රිකෝණයක පාද දෙකක් සමාන නම් ඒවට සම්මුඛ කෝණ දෙක සමානයි. රයිට්? දැන් අපිට මේ දෙන්න සමානයි කියලා ගන්න ඕන. පළවෙනි උත්තරෙන් දෙවෙනි උත්තරේ අඩු කරනවා. ABC ගෙන් අඩු කරනවා CBO කෝණය. මෙතනත් ACB ගෙන් අඩු කරනවා BCO කෝණය. ප්‍රත්‍යක්ෂ සමාන රාශි දෙකකින්
තවත් සමාන රාශි දෙයක් අඩු කරාම ලැබෙන උත්තර සමානයි. ABC ගෙන් CBO අඩු කරනවා. ACB ගෙනුත් BCO අඩු කරනවා. අඩු කරාම මෙන්න මේ දෙක ඉතිරි වෙනවා. කවුද? ABO සමානයි ACO එහෙනම් දෙන්නම y ABO ACO සමානයි ACO ABO y නිසා ACO ත් y මෙයත් y මෙයත් y දැන් අරගන්නෝ A B O ත්‍රිකෝණය A B O ත්‍රිකෝණය මෙයා වයින මෙයාත් වයි වෙනෝනේ මෙයා ගැන තමයි හොයාගන්න ඕන හොයන්න ඉස්තරාපාදි B O සමානයි A O B O සමානයි A O අරය එහෙනම් B O ට ඉස්සරහා තියෙන A කෝණය BAO කෝණය මෙතන ඉස්සරහා තියෙන B කෝණය ABO කෝණයට සමානයි සමදීපාද ත්‍රිකෝණ ප්‍රමේය කියලා ලියන්න පුළුවන් ත්‍රිකෝණයක පාද දෙකක් සමාන නම් පාද දෙකක් සමාන නම් ඒවට සම්මුඛ කෝණ දෙක සමානයි එහෙනම් මෙන්න මේ කෝණේ 70 නිසා මෙයාත් 70 සර් මේ කෝණේ 35ක් සමයා වයි නිසා මෙයාත් වයි වෙනවා මේ කෝණය දෙකම y වෙනවා. ඒ කියන්නේ BAO කෝණය y වෙනවා. BAO කෝණය y. ඒ විදිහට මෙයත් y කියලා කියන්න පුළුවන්. ඉහත ආකාරයටම කියලා ෂෝට් කට් එකකින් පණිනවා. ඉහත ආකාරයටම CAO කෝණයත් y වෙනවා. පාද දෙකක් සමානයි සම්මුඛ කෝණ සමානයි. CAO කෝණය සමානයි y. මේ කෝණයත් y වෙනවා, මේ කෝණයත් y වෙනවා. මේ දෙන්නම y. දැන් 2y සමානයි 70යි. 2y සමානයි 70යි. එනම් y සමානයි 70 දෙකට බෙදුවම 35යි y සමානයි 35යි ප්‍රශ්න අංක 7 वायु लागे यहाँ नहीं, राइट? कोहमा तो वायु है यहाँ नहीं। वायु तो रेखा देखा थी ना? एकाक पी क्यू रेखा हुआ, एकाक पी आर रेखा हुआ, एक रेखा वक पी क्यू, एक रेखा वक पी आर। ये ना मैं कौन है आधा ने? मैंने मैं क्यू आर चापे इन केंद्रीय आपातनीय करने कौन है ओ कौन है पीआर चापे इन इतनी चापे मत आपातनीय करने कौन है वाई कौन है पी कौन है क्या नेग है ना मैं मैं आ वाके देखो ना केंद्रीय हाथ ना कौन है समान है मैं आ वाई ना मैं आ देखा ही वाई
මේ කෝණය 2යි y. එතන මේ තියෙන්නේ ත්‍රිකෝණය. ත්‍රිකෝණයක අභ්‍යන්තර කෝණ තුන එකතු 180යි. මෙයා දැන්ට දන්නවා. මේ තියෙන්නේ පාදයක් ඒ අරය. මේ තියෙන්නේ පාදයක් ඒත් අරය. අරයන් දිගින් සමානයිනේ. සයක සමදීපාද ත්‍රිකෝණයක් වෙන ලකුණු කරගන්න ඕම. ඇන්සලක් කරන් ලකුණු කරගන්න. සමදීපාද ත්‍රිකෝණයක් කරන මේ ගාන දෙන දේවල් පෑනෙන් ලියන්න. ඒක මතක නැහැ ළමයින්ට. හරි මේවා පෑනෙන් ලියන්නේ මේ අලුතෙන් සමාන ලකුණු දාලා ඒක කරගන්නේ පැන්සලෙන්. එහෙමනම් මෙයාට ඉස්සරහ තියෙන R කෝණය මෙයාට ඉස්සරහ තියෙන Q කෝණයට සමානයි. ඒ කියන්නේ මෙයා 50 නම් R කෝණයත් 50යි. දැන් මේ ත්‍රිකෝණයේ අභ්‍යන්තර කෝණ තුන එකතු 180යි. දැන් මෙයා හොයාගන්න පුළුවන්. ඉස්සර මෙතන 2y අපිට ලියන්න ඕන. ඒ කොහමද? QOR කෝණය 2යි QPR කෝණයට සමානයි. QOR කෝණය 2යි QPR කෝණයට සමානයි. වෘත්ත චාපයකින් කේන්ද්‍රය ආපාතනය කරන කෝණය එම චාපේම පරිධි ආපාතනය කරන කෝණය වගේ දෙගුණයක්. එනම් QOR කෝණය සමානයි y ගුණ කිරීම 2 2y. දැන් මෙයාත් මෙයාත් සමානයිනේ. ඒ කියන්නේ OQ සමානයි OR. OQ සමානයි OR. අරය. එනං OQ ට ඉස්සරහා දින R කෝණය මැදට R දානු. OR Q කෝණය සමානයි මැදට Q දානු. OQ R කෝණය සමානයි 2යි. මේ සමාන අංශක 50යි. මෙයත් 50යි මෙයත් 50යි. දැන් ත්‍රිකෝණයේ අභ්‍යන්තර කෝණ එකතුව ලියනවා. මොකද්ද ත්‍රිකෝණයේ QOR QOR ත්‍රිකෝණයේ අංශක 50යි අංශක 50යි 2යි y. 2යි y එකතු කිරීම 50 එකතු කිරීම 50 180යි. 2යි y එකතු කිරීම 100 180යි. 2යි y සමාන 180 අඩු කිරීම 100යි. 2යි y සමාන 80යි. y සමාන 80 බෙදීම 2යි. y සමාන 40යි. y වලගේ 40යි. y කෝණය අංශක 40ක් වෙනවා. ඒක තව එක ගානක් වෙනවා කියන්නේ සාකච්ඡා කරන්නේ. y සමාන අංශක ආයි කැමරා ඔෆ් කරන් පාඩු ඉන්නේ. හරි. පින්තූර ඇදලා පින්තූරේ පෑනෙන් තමයි දෙන තොරතුරු ලකුණු කරන්නේ. මේ දෙන සියලු තොරතුරු පෑනෙන් ලියන්නේ. අපි හොයාගන්න ඒවා තමයි පැන්සලෙන් කරන්නේ. ආයි කියලා දෙන්න ඕන නම් ආයි කියලා දෙන්න කියලා කියන්න. පින්තූර මකන්න කලින් තාපාරක් කියලා දෙන්න කියලා කියන්න. වයිවලගේ හොයන්න වයිවලගේ හොයන්න ඕන. මෙයා හොයාගත්තොත් මේ දෙක 180යිනේ. නෑ වයි ගන්න පුළුවන්. මෙයා 50 නා වයිවල ගන්න 180 න් 50 කට දන්නවා. 130යි. වයිවලගේ 70 නා
එකසියස්යෙන් 70ක් අඩු කර වායුලක 110යි. එතන මේ කෝණය හොයන්න ඕන. වෘත්ත චාපයකින් කේන්ද්‍රය ආපාතනය කරන කෝණය 130යි. එම චාපයෙන් මිත්‍රි චාප මත ආපාතනය කරන කෝණය මෙයාගෙන් භාගයක්. 130න් භාගයක් 65යි. එහෙනම් දැන් වායු හොයන්න පුළුවන්. එහෙනම් මෙයාට 65 වැඩි ලියමු. කොහොමද? BAC වගේ දෙගුණයක්. මෙයා වගේ දෙගුණයක්. දෙකයි BAC සමානයි BOC කෝණය. BAC කෝණය වගේ දෙගුණයක් BOC කෝණයට සමානයි. වෘත්ත චාපයකින් කේන්ද්‍රය ආපාතනය කරන කෝණය පරිධි ආපාතනය කරන කෝණය වගේ දෙගුණයක්. එහෙනම් දෙකයි BAC සමානයි 130යි. BAC හොයන 130න් 130 බෙදන දෙකටනේ. BAC කෝණය සමාන 65යි. දැන් Y හොයන්න ඕන. Y එකතු කිරීම 165 180යි. Y එකතු කිරීම 65 180යි. සරල රේඛාවක් මත බද්ධ කෝණ. සරල රේඛාවක් මත බද්ධ කෝණ. Y හොයන්න 180න් 65ක් අඩු කරන. Y සමානයි 115. Y වලගය අංශ 115. තිස්සකේ තුන අභ්‍යාසය. තිස්සකේ තුන අභ්‍යාසය සාධනය කරන ගණන් තියෙන්නේ. මේ වීඩියෝ නැවත බලලා අල්ලගන්න බලන්න. හරිද? තිස්සකේ තුන අභ්‍යාසය. සාධනය කළ යුත්ත ACB කෝණය අංශක 30ක් බව. මෙන්න මෙයා අංශක 30ක් කියලා කියනවා. රයිට්? නැට ඒ කියලා ගමු. එයා එන මෙන්න මෙයා දෙකයි. මේ තියන්නේ අරය, මේ තියන්නේ තරය. මේ දෙන්න සමානයි. මෙයා දෙකයි එන මේ කෝණයක් දෙකයි. ඔක්කොම පැන්සල් ලකුණු කරන්න. මේ පාද දෙක සමාන නිසා මේ කෝණය සමානයි. මෙයා දෙකයි එන මෙයා දෙකයි. හරි. ත්‍රිකෝණයේ අභ්‍යන්තර කෝණ තුන එකතු 180යි. දෙකයි ඒ දෙකයි ඒ හතරයි ඒ හතරයි ඒ දෙකයි ඒ හයයි ඒ. හයයි ඒ සමාන 180යි. 6i 180i ඒ වෙන 180 බෙදන 6ට ඒ සමානයි 30. ගාන්න 30 එනවා. ගානට 30 එනවා. දැන් ඔක ඔප්පු කරන්න ඕන. ඉතල මෙතන a කියලා ගත්ත කියලා ලියන්න ඕනි. ACB කෝණය සමානයි a. ACB කෝණය සමානයි a. එයයි සිතමු. රයිට්? එතන පළවෙනි වතාව. දැන් මෙන්න මෙයා ගැන අපිට කියන්න පුළුවන්. මෙයා එන මෙයා දෙකයි. ඒ කියන්නේ AOB කෝණය දෙකයි ACB කෝණය. වෘත්ත චාපයකින් කේන්ද්‍රය ආපාතනය කරන කෝණය එම චාපයම ඉතිරි චාපය මත ආපාතනය කරන කෝණය වගේ දෙගුණයක්. ඉතින් ඔක්කොම කෙටියෙන් මෙහෙම ලියන්නේ. වෘත්ත චාපයකින් කියලා 33ක් දැම්මම සම්පූර්ණ ප්‍රමේය ප්‍රකාශ වෙනවා. සමාන විදිහට ඉබේ ලකුණු හම්බ වෙනවා.
වෘත චාපයකින් කේන්ද්‍රය ආපාතන දැන් මොකෝ අපිට ප්‍රමේය පාඩන්නේ ප්‍රමේය පාඩම් ගන්න අපි ලියුවා දැන් උපාඩම් නැත්නම් ඉතින් පාඩම් කරගන්න ඕන හරිද ප්‍රමේය පාඩම් ගලා තියෙනවා නේද ප්‍රමේය පාඩම් නැත්නම් මොකක්වත් බෑ අර පාන් කපන්න පිහිය තියෙනවන වගේ තමයි පොල් ගන්න ඉරමනේ තියෙනවන ඉරමනේ නැත්නම් පොල් ගන්න බෑ පොල් පොලවේ ගාලු ලුප්පන් කඩන් කන්න වෙන්නේ හරිද පොල් ටික ගා ගන්න ඉරමනේ තියෙනවන අවශ්‍ය උපකරණය තියෙනවන උපකරණ නැතුව ඒ වැඩේ කරන්න බෑ හරිනේ කොමාරි කඩාගෙන කාලා හරියන්නේ නැහැ මේ වැඩේ පිළිවෙලට කරන්න අවශ්‍ය මෙවලම තියෙනවන උපකරණය තියෙනවන හරි ප්‍රමේයල් පාඩම් කරලා තියෙනවන මොකෝත් කරන්න බෑ ප්‍රමේයල් පාඩම් නැත්නම් ජ්‍යාමිතිය අමාරු වෙනවා එක තමන්ගේ ඩියුටිය කරන්න ඕන හරි තමන්ට කොණ්ඩේ නැතුව මම කොච්චර පණාවක් දුන්නත් වැඩක් නැහැනේ පණාවක් දෙන්නේ මම කොණ්ඩේ පීර ගන්න කොණ්ඩේ පීර ගන්න පණාව දුන්නට වැඩක් නැහැ නේ ඔකට කොණ්ඩේ නැත්තම් සා ඔකට කොණ්ඩේ තියෙනවනේ ඉස්සෙල්ලා මම ඔයගොල්ලෝ සලෙප්පු දෙකක් දෙනවා කකුල් දෙකම කැඩිලා කකුල් නැතිලා මේ ඔයගොල්ලෝ සලෙප්පු දුන්න වැඩක් නැහැනේ සලෙප්පු දෙක දාන කකුල් දෙකක් තියෙනවනะ එවාගේ තමයි ඇත්ත යථාර්ථය හරිද මම ගෑරුප්පුවක් දෙනවා කන්න කියලා ඇඟිල්ලක්වත් නැහැ අතේ අතේ ඇඟිල්ලක් ගන්න නැතෝ ගෑරුප්පුවෙන් කන්නේ කොහමද ඒ නිසා ඔක තමයි මේ ස්වභාවය ඇත්ත ඔබ විසින් කළ යුතු දේ ඔබ කරන්න නැතු වෙන කාටවම කරන්න බෑ ඔබත් කැපකිරීම කරන්න ඕන ඒක තමයි හොඳට හිතර ගන්න හොඳයි ඉතල AOB කෝණය AOB කෝණය මෙයා වගේ දෙගුණයකට සමානයි රයිට් නම් මෙතන 2 කියලා අපි අරගන්න පුළුවන් එම නිසා AOB කෝණය 2 ෆිනිෂ් පස්සේ වැඩ කරමු දැන් ඉවරයි ටික දැන් මේවටත් 2 යාපටි කියන්න ඕන හරිද මේවට 2 යාපටි BO සමානයි AB BO සමානයි AB දී ඇත BO AB සමානයි ඒ කියන්නේ BO ට ඉස්සරහා තියෙන මේක නැති අකුර A මැදට A දානවා B A O කෝණය මේක මැදට O දානවා A O B කෝණට සමානයි පාද දෙකක් සමාන නම් සමාන නම් තිත්තලා සමාන පාදවල ඉස්සරහින් දෙන කෝණ සමානයි AB O කෝණ 2A නේ එහෙනම් BA O කෝණයත් 2A BA එම නිසා BA O කෝණය 2A දැන් මෙයක් 2A කියලා කියාගත්තා දැන් මෙයක් 2A කියන්න ඕන මෙයයි 2A කියන මෙයාට ඉස්සරහා පාදේ බලන්න ඕන කවුද මෙයාට ඉස්සරහා පාදේ AO AO සමානයි BO නේ AO සමානයි BO අරයනේ ඒකත් අපි බලන්න පිළියෙල හැටි දැන් මෙයාට 2A කියා ගන්න නම් අපි ලියන්නේ AO සමානයි BO මිසක්ක BO සමානයි AO කියලා ලියන්නේ නැහැ බලන්න BO සමානයි AO කියලා ලිව්වොත් මෙතන දාන්න වෙන්නේ මෙතන නැති අකුර මෙතන නැති අකුර A එතන BA O කෝණය එතන මෙන්න මෙයා තමයි ලියවෙන්නේ අපි යාගෙන දාන්න ඕන යාගෙන ලියලා වැඩක් නැහැ අපට ඕන මෙයා මෙයා ගැන ලියන්න අපි AO ගෙන් ඉස්සරහා පාදේ පටන් ගන්න ඒ කියලා තාක්ෂණය ඉගෙන ගන්න තාක්ෂණය තමයි අපි ඒකට කියන්නේ දෙයක් සාර්ථකව කරන්න හය පාරක් එල්ල කරන්න පුළු වැගේම ඩම් එක දාලා ගහන්න ඕනේ නැහැ තාක්ෂණය තියෙන කෙනා අදාළ පන්දුවට හිමින් තමයි ප්‍රහාරක් දෙන්නේ මුළු වැගේම හයිය දාලා ප්‍රහාර එල්ල කරන්නේ නැහැ හරිද සටන් ශිල්පයේ දක්ෂයේ පොඩි නිලයක් අල්ලලා තමයි තද කරන්නේ පොළු ගහලා කඩු කිනිසි අරගෙන ගහ ගන්න යන්නේ නැහැ පොඩි නිලයක් තමයි තද කරන්නේ කලන්තය දිව දරස් ගාලා වැටෙනවා මරන්න ඕනේ නැහැ හරි එසම මේ තමන් තාක්ෂණය කියන එක හඳුනා ගන්න ඕනේ මේ වැඩ කරද්දී හඳුනාගත් තාක්ෂණය නිවැරදිව භාවිතා කරන්න ඕනේ සාර්ථකත්වයේ කරි බලපාන සාධකයක් තමයි තාක්ෂණය නිවැරදිව භාවිතා කිරීම තාක්ෂණය භාවිතා කරන්න වැඩක් නැහැ නිවැරදිව භාවිතා කිරීම දැන් අපට ඕන අවශ්‍යතාවය මෙයාගෙන කියන්න එයාගෙන කියනනම්
එයාට ඉස්සරහා පාදට එන්න ඕන. එයාට ඉස්සරහා පාදේ AO. AO සමානයි BO. AO සමානයි BO. අරය. AO'ට ඉස්සරහා දින B කෝණේ. කියන්නේ AB O කෝණය. BO'ට ඉස්සරහා දින A අකුර. BAO'ට සමානයි. පාද දෙකක් සමාන නම් සමාන පාදවල ඉස්සරහා දින කෝණ සමානයි. එහෙනම් AB O සමානයි BA O'නේ. එහෙනම් AB O කෝණ දෙකයි A. AB O කෝණය දෙකයි A. මෙන්න මෙයාගේ අගයක් දෙකයි. දැන් ලියන්න පුළුවන් අපේ සමීකරණය. ත්‍රිකෝණයේ කෝණ තුන එකතු අංශ 180යි. AOB කෝණය එකතු කිරීම AOB කෝණය එකතු කිරීම ABO කෝණය 180යි. මෙයා දෙකයි A. මෙයත් දෙකයි A. මෙයත් දෙකයි A. 180යි. 6යි A සමාන 180යි. A හොයන්න 186න් බෙදන. A සමාන 30යි. A කියන්නේ ACB කෝණය. AOB දෙකක් තියෙනනේ. O මෙතන නෝන OAB නේ. දැන් අර මතේ OAB BAB O. එම නිසා ACB කෝණේ. A කියන්නේ ACB. ACB අංශක 30යි. ACB කෝණය අංශක 30යි. PQR කෝණය PQR කෝණය එකතු කිරීම PSR කෝණය PSR කෝණය මේ දෙක එකතු 180ක් කියනවා කොහමද ගාන හදන්නේ PQR දිහා බලනවා PQR දින සමීකරණයක් ලියනවා PSR දිහා බලනවා PSR දින සමීකරණයක් ලියනවා මේ සමීකරණ දෙක දිහා බලාගෙන නිගමනයට එනවා. PQ ආර්ථන සමීකරණයක් ලියනවා. PS ආර්ථන සමීකරණයක් ලියනවා. සමීකරණ දෙක දිහා බලා නිගමනයට එනවා. PQR මෙන්න මේ ආර්ථන සමීකරණයක් ලියන්න ඕන. මේ ආර්ථන සමීකරණයක් ලියන්න අපි දන්න ප්‍රමේයල් එකයි තුනක් තියෙනවා. එකක් තමයි වෘත්ත චාපයකින් කේන්ද්‍රය ආපාතනය කරන කෝණය. එම චාපයේම ඉදිරි චාපයේම තාපාතනය කරන කෝණය වගේ දෙගුණයක්. මේ තියෙන්නේ ඉදිරි චාපයම තාපාතනය කරන කෝණය. මේ චාපේ කෙළවර දෙක මේ. මේ කෙළවර දෙකෙන් කේන්ද්‍රය හදන කෝණයක් ගැන කතාවක් නැහැ. එනිසා මේ චාප දෙකෙළවරෙන් කේන්ද්‍රයට හදන කෝණය හදා ගන්න ඕන. කේන්ද්‍රයට හදන කෝණය හදාගත්තා. නිර්මාණයක් කරගත්තා. මේක තමයි සාක්‍රිය. සේ නිර්මාණය නිර්මාණය PO සහ RO යා කිරීම PO සහ RO ඇඳීම කිව්වත් හරි
නිර්මාණය PO සහ RO ඇඳීම. ඉබේ ලකුණක් හම්බ වෙනවා නිර්මාණය කියලා මේක ලියුවාම. නිර්මාණය PO සහ RO ඇඳීම. Then PQR කෝණයට සමීකරණයක් ගන්න පුළුවන්. PQR කෝණය වගේ දෙගුණය සමානයි POR පරාවර්ත කෝණය. වෘත්ත චාපයකින් केंद्रे आपातने करने कोने हैं इमचापेम इत्रिचापेम तापातने करने कोने मगे देखो ना मैं वृत्तचापे केंद्रे आपातने करने कोने महाचापे मैं इत्रिचापे आपातने करने कोने तो मैं आटे गले पे ने मैं परावर्त कोने इन्हम पी क्यू आर वगे देखो ना पी क्यू आर वगे देखो ना क्या मैं एक ही लगातो दिन मैंने मैं पहता देखा ही है मैं यहाँ बी के लगा तो मैं पहता देखा ही बी मैं यहाँ देखा ही है मैं यहाँ देखा ही बी लिया ना बोलूँगा पी क्यू आर कौन है बाकी देखो ना यार पी ओ आर परावर्त कौन टा समान है पी ओ आर कौन है परावर्त ඇයි වෘත්ත චාපයකින් කේන්ද්‍රය ආපාතනය කරන කෝණය එම වෘත්ත චාපයේ මිත්‍රි චාපය මත ආපාතනය කරන කෝණය වගේ දෙගුණය. මෙන්න මෙයා A වෙන මේ කෝණ දෙකයි. ඒ කියන්නේ POR කෝණය POR කෝණය දෙකයි A. POR කෝණය දෙකයි A. POR परावर्त कौन है POR परावर्त देखाई है ने मैं आता मैं आने देखना PSR PSR वगैरह देखूने आ POR महाकोण के समान है मैं आ बी ना मैं आ देखा है बी PSR वगैरह देखूने आ POR महाकोणයට සමානයි වෘත්ත චාපයකින් කේන්ද්‍රය ආපාතනය කරන කෝණය එම චාපයේ මිත්‍රි චාපය මත ආපාතනය කරන කෝණය වගේ දෙගුණය එහෙනම් POR කෝණය POR මහාකෝණය 2b වෙනවා දැන් අපට ඕන මේ දෙන්න එකතු හොයාගන්න PQR කෝණය දන්න PSR කෝණය එනම් P O R කෝණ එකතු කිරීම PSR කෝණය POR කෝණය දෙකයි A PSR කෝණය දෙකයි b නෑ pqr කෝණය a නේ ඕන මෙන්න මේ දෙන්න ගැමි right pqr කෝණය ධන psr කෝණය යගේ pqr කෝණය a PSR කෝණය B right දැන් ඔයා ගන්න ඕන A දන B කීයද කියලා. හැබැයි 2යි A දන 2යි B කීයද කියලා කියන්න පුළුවන්. 2යි A දන 2යි B 360යි. ලක්ෂයක් වටා කෝණ එකතු. ලක්ෂයක් වටා කෝණ එකතු. එහෙනම් දෙකෙන් බෙදුවාම දෙක එළියට ගන්නෝ ए धन बी समान है तो सी हट देखाई ए धन बी देखे बेदनो तो सी हट देखे बेदन क्या पुनः ए धन बी समान है एक सी असु ए धन बी एक सी असु एनाम पी क्यू आर धन पी एस आर पी क्यू आर धन पी एस आर अंश एक सी असु PQR धन PSR अंश 180 है
මේ ඒ කියන නොගෙන හදන්නත් පුළුවන් හොඳේ ඒ අකුර නොගෙන හදන්නත් පුළුවන් මේ ගාන බලන්න එහෙමත් කියලා දෙන්නම් ඒ අකුර නොගෙන හදන හැටි ඒ කතාවක් ගන්නෙ නෑ ඔප්පු කරන්න ඕන PSR PQR දන PSR 180 බව PQR දන PSR 180 බව ඉස්සෙල්ලාම PQR දන සමීකරණයක් ලියනවා मेहा वागे देखो ने हमें परावर्तक कौन टा समान है पी क्यू आर वागे देखो ने आ पी ओ आर परावर्तक वाला समान है उत्तर चाप ये किन केंद्र आपात नियम करना कौन है इतने चाप ये मत आपात नियम करना कौन है वागे देखो ने आ दैनली ना पी एस आर त्रय समय करने आ पी एस आर वागे देखो ने आ मिन्न मेहा टा समान है දෙකයි PSR සමානයි POR කෝණය. එක පරාවර්තනෙ මේ වෘත්ත චාපයකින් කේන්ද්‍රය ආපාතනය කරන කෝණය පරිධි ආපාතනය කරන කෝණය වගේ දෙගුණයක්. දැන් අපට ඕන මේ දෙක එකතුව පළවෙනි සමීකරණ දෙවෙනි සමීකරණ එකතු කරනවා. දෙකයි PQR එකතු කිරීම දෙකයි PSR සමානයි POR කෝණය පරාවර්ත එකතු කිරීම POR මහා කෝණය POR පරාවර්ත කෝණය එකතු කිරීම POR මහා කෝණය එතන මෙන්න මේ දෙන්න එකතුව පරාවර්තයි මහා එකතු කරාම අංශක 360යි POR පරා එකතු කිරීම POR කෝණය අංශක 360යි ලක්ෂයක් වටා කෝණ එකතුව එහෙනම් මේ දෙන්න වෙනුවට 360 ආදේශ ගන්නවා 2 PQR ධන 2 PSR අංශක 360 2 PQR ද 2 PSR අංශක 360 දෙක පිටට ගන්නවා PQR ධන PSR අංශක 360 මුළු සමීකරණයම දෙකෙන් බෙදනවා 2 PQR ධන 2 PSR බෙදන දෙකෙන් 360 දෙකෙන් බෙදනවා දෙකට දෙක කැපෙනවා PQR කෝණය ධන PSR කෝණය අංශ 180 PQR කෝණය ධන PSR කෝණය අංශ 180 එහෙම හදන්නත් පුළුවන් right තනියම හදලා ප්‍රැක්ටිස් කරන්න ඕන දින ඔය ලියාගෙන අපිත් ඉස්කෝලේ කාලේ අපරත් මේ අමාරුයි ලියලා පුරුදු නෑ යගේ ප්‍රශ්න අපරත් තියෙනවා ඉතින් අපි ගරේ ටීචර් හදපු ගාන තනියම දෙතුන් පාර හදනවා හදලා හදලා ක්‍රම ඉගෙන ගන්නවා එකවර තමන් ප්‍රසස්ත මට්ටමට එන්නේ නෑ පුතේ දුවේ මේ ගණන් තනියම ලියලා නැවත තුන් හතර පාර හදලා ප්‍රැක්ටිස් කරන්න ඕන එහෙම ප්‍රැක්ටිස් කරාම තමයි අලුත් ගානක් දැක්කම ඔයගොල්ලෝ හිතෙන්නේ. ඔයගොල්ලෝ මේ කියන දේවල් අහලා ඒවා අවංකව කරන්න ඕන. තමන් මේක ප්‍රැක්ටිස් එක ආවම තමන්ට මේක පුළුවන් වෙනවා. ප්‍රැක්ටිස් වෙන්න නම් නැවත නැවත හදන්න ඕනේ. නැතුව ප්‍රැක්ටිස් වෙන්නේ බලලා හරියන්නේ නැහැ. කණන් වලට ආසාව ඇති කරගෙන
වැඩ කර ගණන් පුළුවන් නම් හැම විෂයෙම පුළුවන් වෙනවා. ත්‍රිභේටම හරියනවා. ඉතින් එක ආකල්පය හදාගන්න. හදාගත්තොත් ඔකට වරදින්නේ නැහැ. ජීවිතේ විඳ බලපා පොඩි පොඩි ප්‍රශ්න එනවා. ඒ ප්‍රශ්න ගණන් ගන්න නැතුව අපේ අනාගතය ගැන හිතලා අපි කොහොම හරි මේක සාර්ථක කරගන්න ඕන. ඕ කේන්ද්‍ර වෘත්තයක් මත A B C D ලක්ෂ පිහිටා ඇත. AO C කෝණයයි AB C කෝණයයි සමානයි. AD C කෝණයේ අංශක 60ක් බව පෙන්වන්න. AD C කෝණය අංශක 60ක් බව පෙන්වන්න. මෙයා සිම්පල් ඒ නම් මෙයා සිම්පල් ඒ රයිට් ගානය හන්නේ ඒඩීසි සාකයෝ ඒඩීසි කොනේ අංශක 60ක් බව පෙන්වන්න ඒඩීසි කෝනේ අංශක 60ක් කියලා පෙන්වන්න ඒඩීසි කෝනය අංශක 60ක් කියලා පෙන්වන්න ඕන මෙයා සිම්පල් ඒ නේ මෙයා සිම්පල් ඒ එහෙනම් මේ කෝණය මෙයාගෙන් භාගයක් වෙනවා මෙයා සිම්පල් ඒ නම් මෙතන ඒ බෙදීම දෙකයි ඒ බෙදීම දෙකයි රයිට් එතන මෙයා සිම්පල් ඒ නම් මේ හැදෙන්නේ සුළු චාපය මත තමයි මේ කෝණය හැදිලා තියෙන්නේ එහෙනම් මෙයා මේ කෝණය හැදෙන්න පරාවර්ත කෝණය බලපෑම තියෙනවා. මහාචාපයෙන් කේන්ද්‍රය හදන කෝණය මේ පරාවර්ත කෝණය. මහාචාපයෙන් සුළු චාපය මත හදන කෝණය සිම්පල් A. ඉතිරි චාපය හදන සිම්පල් A. මෙයා එනම් මෙන්න මේ පරාවර්ත කෝණය දෙකයි. පරාවර්ත කෝණය දෙකයි. දැන් සමීකරණයක් ලියන්න පුළුවන් පොඩ්ඩක් අටුවෙල කරලා බලනවා. දෙකයි ඒ දන ඒ තුන්සිය හැටයි දෙකයි ඒ දන ඒ තුන්සිය හැටයි තුනයි ඒ සමානයි තුන්සිය හැටයි ඒ හොයන්න තුන්සිය හැට තුනට බෙදනු ඒ සමාන එකසිය විස්සයි මෙන්න මෙයා එකසිය විස්සයි එකසිය විස්සන මෙයාගේ භාගයක්නේ මෙයා හැටයි මෙන්න මේ කෝණ හැටයි හැට කියලා එනවා ඒ ඕ සී කෝණය ADC කෝණය ADC කෝණය 60ක් කියලා කියනවා. ADC කෝණය ADC කෝණය 60ක් එනවනේ. ඒතර එනවනේ ප්‍රශ්නයක් නැහැ. හරි. හැබැයි හදන්න ඕනේ. මේව නෙමෙයි හදන්න. තනියෙන් හදන්න. ගාන තනියම හදන්න. රොගොල්ලොන්ට අද රාත්‍රියේ මේ පාරව නැවත විකාශය වෙනවා සෝමවාර. අලුතෙන් උගන්නන්නේ. මේක රෙකෝඩින් එකම දාලා මම ඔයගොල්ලොත් එක්ක සම්බන්ධ වෙලා ඉන්නවා. මට ඔයගොල්ලෝ වැඩ කරන්න හැටි පේනවා. ඒක අද රෑ 10ට දානවා. 10ට නේ 9ට නේ. දානද? 9ට. අදරෑ 9ට මේක නැවත පාඩම දෙනවා. රෙකෝඩින් කරලා තියෙන්නේ. එහෙනම් අදරෑ නවත් කරන ඔයගොල්ලෝ මේ අභ්‍යාස කරන්න. මේ දිගටම මේක නම් කියලා දෙනවා. මේ අවශ්‍යයිනේ. මේ දැනුම ඕන ලබන අවුරුද්දේ වෘත්ත චතුරාෂ්ට්‍ර වෘත්ත ස්පර්ශය කියලා පාඩම් දෙකක් තියෙනවා. ඔයගොල්ලෝ වෘත්තයක ජාය ගන්නොත් හදන්න. ඒවත් කියලා දෙන්න. පුළුවන් පුළුවන් තරමට කියලා දෙන්න. මේ කොහොම කරන්න පුළුවන් මේ කාලේ පැය 4යිනේ දිනේ අපිට සතියේ දවස් දෙකේ එකේ පුළුවන් තරමක් කරමු සෙනසුරාදා තමයි අපි ආයේ හම්බෙන්නේ සෙනසුරාදා පන්ති යම පොය දවසේ කියලා නිවාඩු ඕනද පන්සල් යන වෙලාවනේ මොකද කියන්නේ
බලමුනේ මොකද කියන්නේ පොර මත කරන්නද නවත්තමු කියමුද මොකද කියන්නේ ඔ මැසේජ් එක දාන කල්පනා කරලා බලන්න පොයනේ පොර කියන්නේ හන්දෑයි පන්සල් යන වෙලාව ගොඩක් කරන්නේ පන්සලකට යම යන එක හොඳයි ඉතින් ඔයගොල්ලෝගේ හිත හැදෙන්න ඕන පොය දවසේ පන්තිය නොකරි මොකද කියලා මම තාම කියන්නේ මම ඔක නොකරිනේ යකෝදී හෝම්වර්ක් කරන්නෙත් නැහැ ඊළඟ සතිය කරන්නම් කියලා බලන් ඉන්නවා සමහර තමයි සිකුරාද වගේ අරගන්න පුළුවන් පන්තිය රැයකට පන්තිය ගන්න පුළුවන් සම හෝම්වර්ක් කරන්න ඕන කරන්න නිවාඩු ගොඩින් හෝම්වර්ක් කරන්නෙත් නැහැ ඔයගොල්ලෝ බලමු මම සිකුරාද වගේ ආයි මට හිතවත් උගන්වනවා මමගේ දින වෙලාව බලලා මම පටන් ගන්නවා රාත්‍රියේ ගෙදර ඉන්නවානේ හරි එහෙනම් මේ හෝම්වර්ක් කරලා තියන්න ඕන ආයි හම්බෙමු ඊළඟ දවසේ ඔයාලා හැමෝටම සුබ දවසක් ආයි බන් දරුවනේ ආයි බන් දරුවනේ